වාසනාවන්ත සුබ දවසක් වේවා හැම දිනාටම. අද මම ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙන්නේ ගේම් සෙල්ලම් කරලා ඩොලර් හොයන්න පුළුවන් සුපිරිම සුපිරි වෙබ්සයිට් එකක්. ඉතින් ඔයාට පුළුවන් මේ වෙබ්සයිට් එකේ ගේම් සෙල්ලම් කරලා ඩොලර් හොයන්න. ඉතින් ඔයාට මම මේ වෙබ්සයිට් එකේ මුලින්ම කියලා දෙන්නේ වැඩ කරන විදිය. ඊළඟට මම කියලා දෙනවා මේ වෙබ්සයිට් එකේ ඔයා කොහොමද නිවැරදිව ඇකවුන්ට් එකක් හදාගන්නේ කියලා. ඉතින් ඔයා මේ වෙබ්සයිට් එකේ නිවැරදිව ඇකවුන්ට් එකක් හදාගත්තට පස්සේ මෙන්න මේ විදියට ඔයාට මේ වෙබ්සයිට් එක බලා ගන්න පුළුවන්. ඉතින් මම ඔයාට කියලා දෙන්නම් මේ වෙබ්සයිට් එකේ ඔයා වැඩ කරන්නේ කොහොමද කියලා. ඔයාට පේනවා ඇති පළවෙනි ගේම් එක ඔයාගේ ෆෝන් එක ඩවුන්ලෝඩ් කරලා සෙල්ලම් කරොත් ඔයාට හම්බ වෙනවා ඩොලර් 1386ක්. ඉතින් ඔයා දන්නවා ඩොලර් 1386ක් කියන්නේ රුපියල් ලක්ෂ 4කටත් වැඩි මුදලක්. ඉතින් ඔයාට පුළුවන් මේ ගේම් එක ඔයාගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරලා සෙල්ලම් කරන්න. ඉතින් සාමාන්‍යයෙන් ගේම් සෙල්ලම් කරන්න හොඳටම දන්න කෙනෙකුට නම් මාස එකහමාරකින් වගේ මේ ගේම් එක ෆිනිෂ් කරන්න පුළුවන්. ඉතින් ඔයාට ගේම් සෙල්ලම් කරන්න දන්නේ නැත්නම් ඔයාට පුළුවන් මාස 3ක් වගේ කාලෙකදී මේ ගේම් එක සෙල්ලම් කරන්න. ඉතින් මේ ගේම් එක සෙල්ලම් කරොත් ලක්ෂ 4කට වැඩිය ගන්න පුළුවන්. ඉතින් ඔයා කල්පනා කරන්න එක මාසෙකට ලක්ෂයක් විතර ඔයාට එනවා. ඉතින් මාස 3ක් ගියොත් මේ ගේම් එක සෙල්ලම් කරන්න. සාමාන්‍යයෙන් අපිට වගේ නම් මේ ගේම් එක මාස එකහමාරකදී වගේ සෙල්ලම් කරන්න පුළුවන්. මොකද දැනුම තියෙන නිසා. දැනුම නැති කෙනෙක් සෙල්ලම් කරනවා නම් අඩු තරමේ මාස 3ක්වත් යනවා මේ ගේම් එක ෆිනිෂ් කරන්න. ඉතින් ඔයා මේ ගේම් එක දිගටම සෙල්ලම් කරන්න අවශ්‍ය වෙන්නේ නෑ. ඔයාට විවේක තියෙන වෙලාවට හායි පුළුවන් මේ ගේම් එක සෙල්ලම් කරන්න. ඉතින් මම මේ ගේම් එක සෙල්ලම් කරනවා හරිම ලේසි. ඉතින් ඔයාට පුළුවන් මාස 3ක් ගියත් මොකද ඔයාට ප්‍රශ්නයක් වෙන්නේ නෑ. මාසෙකට ලක්ෂයක් ඇවිල්ලා ඉතින් ලක්ෂ 4කට වැඩිය ගන්න පුළුවන් මේ ගේම් එක සෙල්ලම් කරොත්. මං හිතන්නේ ඔයාට පැහැදිලි ඇති. ඉතින් තව තියෙනවා මේ වෙබ්සයිට් එකේ ගේම්. මෙන්න මේ ගේම් එක සෙල්ලම් කරොත් ඩොලර් 6ක් ගන්න පුළුවන්. මෙන්න මේ ගේම් එක සෙල්ලම් කරොත් ඒ ඩොලර් 6ක් ගන්න පුළුවන්. තව තියෙනවා ගේම්. ඉතින් මෙන්න මේ විදියට මෙන්න මේ ගේම් එක සෙල්ලම් කරොත් ඩොලර් 8ක් ගන්න පුළුවන්. ඉතින් ඔයාට පුළුවන් කැමතිම ගේම් එකක් ඔයාගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරලා සෙල්ලම් කරන්න. ඉතින් මම ඔයාට පෙන්නලා දුන්නේ මේ ගේම් එක සෙල්ලම් කරනකොට විශේෂයෙන් ඉවසීම තියෙන්න ඕන. ඒ වගේම කැපවීම තියෙන්න ඕන. ඉතින් ඔයාට මේ ගේම් එකක් සෙල්ලම් කරාම ලක්ෂ 4ක් විතර ගන්න පුළුවන්. මේ ලොකු ගේම් එකක් සෙල්ලම් කරාම. ඉතින් ඔයාගේ කාලේ අපතේ යන්නෙත් නෑ. මොකද ලක්ෂ 4ක් එනවනේ ගේම් එකක් සෙල්ලම් කරාම. ඉතින් ඒ සල්ලි ගන්න පුළුවන්. මෙන්න මේ ගේම් එක සෙල්ලම් කරොත් ඩොලර් 138ක් ගන්න පුළුවන්. මෙන්න මේ ගේම් එක. ඉතින් මේ ගේම් එක සෙල්ලම් කරනකොට ලොකු කැපකිරීමක් කරන්න වෙනවා. මොකද ලක්ෂ ගාණක් අතට ගන්නකොට ලොකු කැපකිරීමක් කරන්න වෙනවා. දවසින් දෙකකින් ගේම් එකක් සෙල්ලම් කරලා ඉවර කරන්න බෑ. ඉතින් මං කිව්වා ඔයාට මාස 3ක් විතර යනවා කියලා ලොකු ගේම් එකක් සෙල්ලම් කරනකොට. ඉතින් අපට දැනුම තියෙන නිසා මාස එකහමාරකින් විතර අපට පුළුවන් මේ ගේම් එකක් සෙල්ලම් කරලා ෆිනිෂ් කරන්න. ඉතින් ඔයාට පුළුවන් මෙතන 1 2 3 4 කියලා තියෙනවා. ඉතින් මෙතනින් ඔයාට කැමති ගේම් එකක් නැත්නම් මෙතන 2 ටච් කරන්න මෙහෙම. ටච් කරාට පස්සේ තවත් ගේම් ඔයාට බලා ගන්න පුළුවන්. ඔයාට පේනවා ඇති තවත් ගේම් ඔයාට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා කොහොමද ගේම් එකක් ඔයාගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්නේ? ඉතින් මෙන්න මේ ගේම් එක උඩ ඔයා ටච් කරන්න. ඔයා කැමතිම ගේම් එකක් උඩ ටච් කරන්න. මෙන්න මං ටච් කරනවා. ටච් කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මේ ගේම් එකේ තියෙන විස්තර ටික. ඉතින් ඔයාට පේනවා ඇති මේ ගේම් එකට ඩොලර් 75ක් ගෙවනවා. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ මේ ගේම් එක ඔයාගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්න ඕන. මෙන්න මෙතන තියෙන අයිකන් එක මෙතන ටච් කරන්න. ටච් කරාට පස්සේ ඔයාට පේනවා ඇති මෙන්න මේ විදිහට ලෝඩ් වෙනවා. ටික වෙලාවක් යනවා. මෙන්න මේ විදිහට ලෝඩ් වෙනවා. ඉතින් ටික වෙලාවක් ඉන්න මෙන්න මේ විදිහට ලෝඩ් වෙනවා. ඔයාට පේනවා ඇති මගේ ෆෝන් එකේ තියෙන Play Store එක ඕපන් වෙලා තියෙනවා. ඉතින් ඔයාට තියෙන්නේ. මෙන්න මෙතන තියෙනවා අයිකන් එකක්. මෙන්න මෙතන ටච් කරාට පස්සේ ඔයාට පුළුවන් ලේසියෙන්ම ඔයාගේ ෆෝන් එකට මේ ගේම් එක ඩවුන්ලෝඩ් කරලා සෙල්ලම් කරන්න. මේ ගේම් එක මේ වෙනකොට මිලියනයක් ඩවුන්ලෝඩ් කරලා තියෙනවා. මං හිතන්නේ ඔයාට පැහැදිලි ඇති. මං දැන් මෙතනින් බැක් වෙනවා. ඉතින් බැක් වුණාට පස්සේ මෙන්න මේ විදියට ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට පුළුවන් ඔයා කැමතිම ගේම් එකක් උඩ ටච් කරන්න. ඔයාට තව ගේම් බලා ගන්න ඕන නම් මෙන්න මෙහෙම ටච් කරන් යන්න. මෙන්න මං තුන ටච් කරනවා මෙතන. තුන්වෙනි ඉලක්කම ටච් කරා. ටච් කරාට පස්සේ තවත් අලුත් ගේම් මෙන්න මේ විදියට ඔයාට බලා ගන්න පුළුවන්. මම හිතන්නේ ඔයාට පැහැදිලි ඇති. ඉතින් ඔයාට පුළුවන් මේ වෙබ්සයිට් එකෙන් ලක්ෂ ගණන් සල්ලි හොයන්න. මොකද ලොකු ගේම් එකක් ඔයා ඩවුන්ලෝඩ් කරලා සෙල්ලම් කරොත් ඔයාට කවදාවත් ඒක අපතේ යන්නේ නෑ කාලේ. මොකද ලක්ෂ 4ක් විතර හොයාගන්න පුළුවන්. ඉතින් ඔයාගේ කැපවීම තියෙන්න ඕන, ඉවසීම තියෙන්න ඕන මේ ගේම් එක සෙල්ලම් කරනකොට. ඉතින් ඒක නිසා ඔයාට දවස ගානෙම සෙල්ලම් කරන්න අවශ්‍ය වෙන්නේ නෑ. ඔයාට විවේක කාලයක් තියෙන වෙලාවක, විවේකයක් තියෙන වෙලාවක සෙල්ලම් කරන්න. ඔයාට පුළුවන් ඉතින් කැමතිම ගේම් එකක් තෝරගෙන ඔයාගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරලා සෙල්ලම් කරන්න. මෙන්න මේ ගේම් එක බලන්න හොඳට. මෙන්න මේ ගේම් එක ඔයාගේ ෆෝන් එක ඩවුන්ලෝඩ් කරලා සෙල්ලම් කරනකොට $333ක් ගෙවනවා. ඉතින් ඔයාට පුළුවන් ලොකු ගේම් එකක් සෙල්ලම් කරලා හරිම ඉක්මනට සල්ලි ගන්න. මෙන්න මේ ගේම් එක බලන්න. මෙන්න මේ ගේම් එක සෙල්ලම් කරාම $138ක් ඔයාට ගන්න පුළුවන්. ඉතින් ලොකු ගේම් තියෙනවා මේ වෙබ්සයිට් එකේ. ඉතින් ඔයාට පුළුවන් ලක්ෂ ගණන් සල්ලි අතට ගන්න මේ වෙබ්සයිට් එකේ ගේම් එකක් සෙල්ලම් කරලා. මං හිතන්නේ ඔයාට පැහැදිලි ඇති. ඉතින් මං ඔයාට කියලා දෙන්නම් ඔයා හොයන සල්ලි කොහොමද කියලා ගන්නෙ. ඉතින් මෙන්න මෙතන තියෙනවා අයිකන් හතරක්. ඉතින් ඔයාගේ ප්‍රොෆයිල් එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන තියෙන අයිකන් එක මෙතන මං ටච් කරනවා. ටච් කරාට පස්සේ ඔයාට පේනවා ඇති PayPal account එකට ඔයාට මේ සල්ලි ටික හරිම ඉක්මනට ගන්න පුළුවන්. ඉතින් මෙතන ටච් කරන්න, ටච් කරලා ඔයාගේ PayPal account එකේ ඊමේල් එක දීලා හරිම ඉක්මනට ඔයාට මේ සල්ලි ටික ගන්න පුළුවන්. මං දැන් මෙහෙම බැක් වෙනවා. මෙන්න මේ විදිහට මං බැක් වෙනවා. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් බැක් වුණාට පස්සේ මෙන්න මේ විදිහට වෙබ්සයිට් එක. ඉතින් මේ වෙබ්සයිට් එකෙන් ඔයාට ඕන තරම් සල්ලි හොයන්න පුළුවන්. ඉතින් ඔයාගේ කැපකිරීම තියෙන්න ඕන. ඉතින් ඒක නිසා ඔයාට කැමතිම ගේම් එකක් සෙල්ලම් කරලා සල්ලි හොයන්න පුළුවන් සුපිරිම සුපිරි වෙබ්සයිට් එකක්. ඉතින් මේකේ තියෙන්නේ ඩොලර් හොයන්න. ඉතින් හැම කෙනෙක්ම මේ දවස්වල ඩොලර් හොයන්න තමයි බලන්නේ. ඉතින් හායි පැටියෝ. තියෙනවා. ඒ වගේම හරිම සරල ගේම් තියෙන්නේ ඕනම කෙනෙකුට සෙල්ලම් කරන්න පුළුවන්. ඉතින් ඔයාට පුළුවන් කැමතිම ගේම් එකක් උඩ ටච් කරලා ඔයාගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරලා සෙල්ලම් කරන්න. ඉතින් මේ වෙබ්සයිට් එකේ ඔයා නිවැරදිව ඇකවුන්ට් එකක් හදාගන්නේ කොහොමද කියලා. එහෙනම් අපි වීඩියෝ එකට ගිහිල්ලා කතා කරමු නිවැරදිව ඇකවුන්ට් එකක් හදාගන්නේ කොහොමද කියලා. ඔයාට මම කියලා දෙන්නම් මේ වෙබ්සයිට් එකේ නිවැරදිව ඇකවුන්ට් එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාගේ ෆෝන් එකේ තියෙන වෙබ් බ්‍රවුසර් එකට එන්න. ඇවිල්ලා ටයිප් කරන්න earnapp.com කියලා. ඊට පස්සේ ඔයාට මේ වෙබ්සයිට් එක බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. ඒ වගේම තමයි පිට රටේ ඉන්න ගොඩක් දෙනෙක් මගේ වීඩියෝ බලනවා. එයාලට පුළුවන් මේ වෙබ්සයිට් එකේ ඇකවුන්ට් එකක් හදාගෙන ඩොලර් හොයන්න. ඉතින් ඔයා මේ වෙබ්සයිට් එකට ආවට පස්සේ මෙන්න මේ විදිහට ඔයාට මේ වෙබ්සයිට් එක බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාට මේ වෙබ්සයිට් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ එන්න ඔයා පහතට මෙන්න මෙතන තියෙනවා start earning now කියලා. මේ තියෙන්නේ start earning now කියලා. මෙතන ටච් කරන්න. ටච් කරාට පස්සේ මෙන්න මේ විදිහට ලෝඩ් වෙනවා. මෙතන ඔයාට බලා ගන්න පුළුවන් sign up with Google කියලා තැන. මේ තියෙන්නේ මං ආයෙත් කියන්නම් sign up with Google කියලා තැනක් තියෙනවා. මෙතන ටච් කරන්න. ටච් කරාට පස්සේ ඔයාගේ ෆෝන් එකේ තියෙන Google account එක උඩ ටච් කරන්න ඊළඟට. හරිද? ඔයාගේ ෆෝන් එකේ තියෙන Google account එක උඩ ටච් කරන්න. මෙන්න මං ටච් කරනවා. ටච් කරාට පස්සේ continue කියලා එනවා. ටච් කරාට පස්සේ continue කියලා එනවා. එතන ටච් කරන්න. මෙන්න continue කියලා ආවා. එතන ටච් කරන්න. ඉතින් නිවැරදිව මෙන්න මේ විදිහට මම ඔයා එක්ක මෙන්න මේ වෙබ්සයිට් එකේ ඇකවුන්ට් එකක් හදාගත්තා. ඉතින් ඔයාට පේනවා ඇති මම ඔයා එක්ක නිවැරදිව විනාඩි 5ක් යන්නත් කලින් මේ වෙබ්සයිට් එකේ ඇකවුන්ට් එකක් හදාගත්තා. මෙන්න මේ විදිහට තමයි ඔයාට දැන් බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මේ විදිහට. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාට මේ ඇකවුන්ට් එකක් හදාගත්තට පස්සේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාට පේනවා ඇති මෙන්න තියෙනවා ගේම්. ඔයාට පුළුවන් කැමතිම ගේම් එකක් උඩ ටච් කරලා ෆෝන් එක ඩවුන්ලෝඩ් කරලා සෙල්ලම් කරන්න. ඉතින් ඔයාට ප්‍රශ්නයක් තියෙනවා නම් මට කතා කරන්න. මගේ ෆෝන් නම්බර් තුනක් වැඩ කරනවා. ඒ වගේම ඔයාලා වෙනුවෙන් මං WhatsApp ඉන්නවා. WhatsApp එකට ඔයාට පුළුවන් කෙටි පණිවිඩයක් දාන්න. ඒ වගේම මගේ වීඩියෝ එකට ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඉතින් ඔයාලගේ යාළුවන්ට බලා ගන්න මගේ වීඩියෝ එක ෂෙයා කරන්න, ලයික් කරන්න. ඒ වගේම ඔයාලට මතක් කරන්න ඕන ඩොනේෂන් සයිට් එකක් ඔයාට හදාගන්න බැරි වුණා නම්, ඒ කියන්නේ ඩොනේෂන් පේජ් එකක් ඔයාට හදාගන්න බැරි වුණා නම් මට කතා කරන්න. අනිවාර්යෙන් ඔයාට හදලා දෙනවා. නොමිලේ කරන්නේ. ඉතින් කාගෙන්වත් සල්ලි ගන්නේ. ඉතින් ඔයාට කියලා දෙනවා පියවරෙන් පියවරටම, ඒ කියන්නේ වචනෙන් වචනෙටම ඩොනේෂන් පේජ් එකක් හදාගන්න විදිය මම ඔයාට කියලා දෙනවා. ඒ වගේම තමයි මගේ ෆෝන් නම්බර් නෑ කියලා කියනවා සමහර අය. මගේ ෆෝන් නම්බර් තියෙනවා වීඩියෝ එකක දාලා. ඉතින් එක වීඩියෝ එක නෙමෙයි, වීඩියෝ දෙක තුනකම දාලා තියෙනවා. කොකනට් ෂෙල් ස්පෝට් කියන වීඩියෝ එකේ දාලා තියෙනවා මගේ ෆෝන් නම්බර් දෙක. ඔයාට පුළුවන් ඒ ෆෝන් නම්බර් වලට කතා කරලා ඕනම දෙයක් මගෙන් අහන්න පුළුවන්. ඉතින් ඔයාට මම උදව් කරනවා. ඉතින් තවත් මේ වගේ ලස්සනම ලස්සන වීඩියෝ එකකින් ඔයාලා හමු වෙන බලාපොරොත්තුවෙන් මං අදට ඔයාලගෙන් සමු ගන්නම්. හැම කෙනෙකුටම වාසනාවන්ත සුබ දවසක් වේවා..